මේ දවස් ටිකේ නෝන්බි අරෙන්ට දෙන ගානට වටින ඉෆ්තාර් කිට් කොහෙද තියෙන්නේ කියලා මං හොයාගෙන යනවා. මෙන්න තවත් එකක් හම්බුණා. මේකේ නම අල්සත් ජෝන් මෙට්‍රෝ ස්ටේෂන් එක ගාව Tea World guys. ඇතුලේ සීටින් කැපැසිටි එක ගොඩක් පොඩි. ඒක හින්දා පාර්සල් ගන්න එක තමයි ගොඩක් හොඳ කියලා මං හිතන්නේ. ඉෆ්තාර් කිට් එක ඕගොල්ලන් ඕඩර් කරා නම් කවදාවත් පසුතැවිලි වෙන්නේ නෑ. මේක රියාල් 16යි ඒ ටේබල් එක ෆුල් වෙන්නම ගෙනලා තියෙනවා හැම එකක්ම. මේ පැක් එකට හොඳ ලොකු බිරියානි පෝෂන් එකකුයි ඒ වගේම අපිට හම්බුනේ ස්වීට් මෙලන් ජූස් එකක්. ඊට පස්සේ ලබාන් එකක්, තව වතුර බෝතලයක් වගේම පකෝඩා, සමෝසා, රටේ ඉඳි වෙජිටබල් පළතුරු ප්ලේට් එකක්. මේසේ ඉඩ මදි හින්දා බත් එක මෙන්න මේ වගේ දාලා ටක ටක ගාලා ගහලා මම ලස්සනට හදාගත්ත ප්ලේට් එකේ කන්න පුළුවන් විදියට. ඊට පස්සේ නෝන්බි අරලා පකෝඩයි සමෝසයි කාලා බැලුවා හොඳටම තිබ්බා. බිරියානි එකේ කියන්න තරම් අලුත් දෙයක් නෑ. ඒත් සාමාන්‍ය බිරියානියක් විතර හොඳටම තිබ්බා. මගේ සජෙෂන් එක එක කටක් කාලා අමු මිරිස් කෑල්ලක් කෑවා නම් ඒ බිරියානි එක හොඳට රහට තියෙනවා අපිට. වෝටර්මෙලන් ජූස් එක නම් ටොප් නෝට් ගයිස්. ඕවරෝල් මේ කෑම එකට රේටින් එක දෙනවා නම් 10න් 8ක් විතර මට දෙන්න පුළුවන්. ඊට පස්සේ කාලා බීලා වැඩි වෙලා ඉතුරු වුණ ලබාන් එකත් අරගෙන තමයි ගෙදර ආවේ. ඕගොල්ලන් කතාර් වල ඉන්න යාළුවාත් ෂෙයා කරලා කියන්න එකම තැන නෝන්බි අරින්න නැතුව අලුත් තැනකට ගිහලා try කරලා බලන්න කියලා..